පාඩම් කරනවා වගේ. ආ හොඳයි හොඳයි ඈ පාඩම් කරපන් පාඩම් කරපන්. මේ සුපිරි පිරමීඩ බිස්නස් එක. Oh no! අයියෝ කියවුණා නෑ මචං ඔන්ලයින් බිස්නස් එකක් තියෙනවා හරිද? පේනවද කරන්නේ නේද? ආයි ආ මචං ගොඩේ ගොඩ හරිද? මෙහෙම කණ්ණාඩි දාලා කවර් බෑන්ඩ් එකක් ඇඳලා අයි බ ආස නැත්නම් මං කාර් එක කියන්න. උඹට එකතු වෙයන් මාත් එක්ක මං උඹට කියලා දෙන්නම් ඈ. අයියෝ උඹගේ මගුලේ පිරමීඩ බිස්නස් අනේ බං උඹ කටින්ම දැන් කියුණානේ පිරමීඩ බිස්නස් කියලා. මොකක්ද බං හරිද? පිස්සු මේ මට මේ පාඩම් ගන්න ඉඳලා පිරමීඩ සම්පේ පිරමීඩ සම්සුම කරගන්නවා කොයි නේද? දැන් උඹ කැමති නෑ මේ වගේ ජීවිතයක් ගත කරන්න. බලහන් සන්ග්ලාස් එකක් තියෙනවා. බලහන් මේ iPhone එකක් තියෙනවා මචං. හරිද? දැන් ඔබ කැමති නැද්ද මං මේ iPhone එක ගත්ත සම්පූර්ණ මචං ඔන්ලයින් බිස්නස් වලින්. හරිද? ඔන්ලයින් බිස්නස් වලින් තමයි ගත්තේ. ඔයාලට මේවා හම්බ කරන්න ඕනේ. මට ප්‍රශ්නයක් නෑ මම යන්න. බායි එහෙනම්. පිරමීඩ බිස්නස් එක කරා නම් හරි වගේ අප්පා. බලමුකෝ. දැන් මේ යන්න ඕනේ ඕක නැත්තම් යාවි. අනේ ඉන්න. අනේ ඉන්න. අනේ ඉන්න. නම් අහකට විසිරෙයි තෝ දැන් හදවත පුපුරයි තරහින් සෙනෙහස තතු ඈගෙන්.